අද දවසේ ඉස්සෙල්ලාම පටන් ගන්න හදන්නේ HTML වල දෙවෙනි නීතිය. HTML භාෂාවේ දෙවෙනි නීතිය තමයි අපි කලින් නීතිය ගැන පොඩ්ඩක් මතක් කරගමු. පළවෙනි නීතියෙන්නේ යම් දෙයකට වෙනසක් කරනවා නම් ඒ වෙනසට අදාළ ටැග් දෙක දෙපැත්තේ දානවා මේ වගේ. මේ ටැග් එක මේ අතර තමයි අපි අන්තර්ගතය දාන්නේ. ඔය කලින් නීතිය අපි ඉගෙනගෙන තියෙන නීතියක්. මෙන්න දෙවෙනි සහ අවසාන නීතිය අපි ඉගෙන ගන්න හදන HTML භාෂාවේ මෙන්න මේකයි වෙන්නේ. මේකේ නීතියේ නම තමයි HTML attributes. attributes මේක අපේ IT සිලබස් එකේ ස්ථාන කීපයක මේ වචනේ අපිට දකින්න ලැබෙනවා. මේකේ සිංහල තේරුම අපි පාවිච්චි කරන්නේ උපලක්ෂණ කියලා. උපලක්ෂණ. හරියට ලක්ෂණ වගේම තමයි. හරි? මේක මෙන්න මෙහෙමයි වෙන්නේ. උපලක්ෂණයක් කියන්නේ මෙන්න මේ වගේ. මේක ගන්න අපි හොඳ උදාහරණයක් ගන්නවා. මේකේ කොහොමද අපි මේ අදාළ කොටස් වල යන ප්‍රැක්ටිකල් එකකුත් යන නිසා මෙන්න මෙහෙම මම ගන්නවා. ඉස්සෙල්ලා බෝඩ් එකේ මම මේ විදිහට අදාළ කොටස උගන්වන්නයි යන්නේ. දැන් අපි මේ වගේ ගමු. ඔයාලට ඉස්සෙල්ලා බලන්න පුළුවන් මෙන්න මේ වගේ ඉස්සෙල්ලා වැඩේ කළා. දැන් අපි මොකක් හරි වචනයක් නෝට්පෑඩ් එක අරගෙන ටයිප් කරනවා. ශ්‍රී ලංකා කියලා. මේ අපි දැන් මේ නෝට්පෑඩ් එකේ ටයිප් කරන විදිය. හරි? දැන් ඊට පස්සේ කරන්නේ ඔන්න ඕක අපි වෙබ් බ්‍රවුසරේ සේව් කරලා බැලුවාම ශ්‍රී ලංකා කියලා සාමාන්‍ය ප්‍රමාණයෙන් ෆොන්ට් සයිස් එක 11න් වගේ ඔහොම පේන්න තියෙනවා. දැන් ඊට පස්සේ කරන්නේ මෙන්න මේ වගේ වැඩක්. ඊට පස්සේ අපි කරනවා මේක දෙපැත්තේ දානවා H එක. අපි මේක කලින් කොටසකදී පාඩමකදී ඉගෙන ගත්ත H1. මොකද මේකෙන් කරන්නේ? අදාළ කොටස මාතෘකාවක් කරනවා. ඔන්න දැන් අපි ශ්‍රී ලංකා කියලා දැම්මා. ඔහොම දැම්මා. ඊට පස්සේ H1 එක ක්ලෝස් කරා. මේක අපේ පළවෙනි නීතියෙන් අපි කරේ පළවෙනි රූල් එකෙන් කන්ටෙන්ට් එක දෙපැත්තේ අදාළ ඕපන් ටැග් එක ක්ලෝසින් ටැග් එක ඕපනින් එකයි ක්ලෝසින් එකයි දැම්මා. දැන් මොකද්ද වෙන්නේ? මේ අපේ වෙබ් පේජ් එක නම් ශ්‍රී ලංකා කියලා මාතෘකාවක් විදිහට ලොකු අකුරෙන් පේන තියෙන ඔන්න ඔය වගේ. රයිට්. දැන් උපලක්ෂණ තියරියට අපි එන්න හදන්නේ. එතකොට උපලක්ෂණයක් කියන්නේ මෙහෙම දෙයක්. අපිට මේ ටැග් එකෙන් මීට එහා වෙනසක් කරන්න බෑ. කරන්න පුළුවන් එකම වෙනස්කම් ටික අකුරු ප්‍රමාණය සයිස් එකකට වෙනස් කරන්න chance එක දුන්නා. අපි දැන් කරන්න හදන්නේ මෙන්න මේ උපලක්ෂණ පාවිච්චි කරන්න. මෙන්න මෙහෙමයි උපලක්ෂණයේ සරල වර්ථ දක්වන්නේ. ඉස්සෙල්ලා එහෙම ගන්නවා. ටැග් එකකින් කරගන්න බැරි දෙයක් කරගන්න අපි ඒක ඇතුලේ පාවිච්චි කරන උපපදයක් කියන උපලක්ෂණයක් කියලා. හරිද? දැන් මෙන්න මෙහෙමයි වෙන්නේ. දැන් අපි මෙහෙම ගමු. අපිට ඕන මෙන්න මේ ශ්‍රී ලංකා කියන මාතෘකාව වෙබ් පිටුවේ මැදට ගන්නයි ඕන. දැන් අපිට ඕන මෙන්න මෙහෙම දෙයක්. මේ තියෙන අපේ වෙබ් පේජ් එක නම් අපිට ශ්‍රී ලංකා කියන මාතෘකාව වෙබ් පේජ් එකේ මේ වගේ සෙන්ටර් ලයින් එක කියන මැදින් පෙන්වන්නයි ඕන. හැබැයි දැන් අපිට ටැග් එකක් ඒකට අර්ථ දක්වලා නැහැ. ක්‍රම නම් තියෙනවා සෙන්ටර් ටැග් එක දැම්මත් හරි. එහෙම නැහැ අපි දැන් මේක උපලක්ෂණයක් විදිහට කරගන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා. මෙන්න මෙහෙම H1 එක තියෙනවා. ඊට පස්සේ මේ විදිහට අපි දැක්කේ ඊළඟට තියෙනවා ශ්‍රී ලංකා කියලා අපේ අන්තර්ගතය මාතෘකාව. ඊට පස්සේ H1 ටැග් එක ක්ලෝස් කරලා තියෙනවා. මෙන්න මෙහෙම උපලක්ෂණ පාවිච්චි කරන්න. උපලක්ෂණයක් හැමතිස්සෙම ටැග් එකේ අදාළ නම ලිව්වට පස්සේ අවසානයේ ස්පේස් එකක් තියලා මම මෙන්න මෙතන දාන උපලක්ෂණේ තමයි ලයින්. දැන් ඔයාලා ආධුනික අය නම් ඉස්සෙල්ලාම බලනවා මේ ඔක්කොම මතක තියාගන්නේ කොහොමද? ප්‍රශ්නයක් නැහැ. ඒක භාවිතයත් එක්ක ඕක සාමාන්‍ය දෙයක් වෙනවා. එහෙනම් මේ align කියන්නේ මොකද්ද? උපලක්ෂණ. මේ තියෙන attribute එක උපලක්ෂණය. align. එතකොට මේ උපලක්ෂණයක් හැමතිස්සෙම ওই වගේ ටැග් එකක් ඇතුළේ මේ විදියට ඉන්නේ. උපලක්ෂණයකට බොහෝ අවස්ථාවල ගොඩක්ම වෙලාවට මේ වගේ සමාන ලකුණක් ඉස්සරහා වටිනකමක් එනවා. ඒ වටිනකම වචනයක් වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඉලක්කමක් වෙන්නත් පුළුවන්. මම මෙන්න මෙතන ගන්නවා වචනයක් තමයි ඒ වෙලාවේ වටිනාකමට එන්නේ සෙන්ටර් කියලා. මෙතනින් වහන්න තියෙන විශාල ලකුණ වහන්න මෙන්න මෙතන අවසානයේ. එහෙනම් මේ තියෙන වැලියු එක නැත්නම් අගය අදාළ උපලක්ෂණයේ අගය ඔය තියෙන්නේ. ඔන්න ඔහොමයි වෙන්නේ. එතකොට දැන් අපිට පුළුවන් මෙන්න මේ ක්‍රමයට මාතෘකාවක් මැදට ගන්න. මේක වල නෝට්පෑඩ් එකේ ටයිප් කරලා අවුට්පුට් එක බැලුවාම මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. එතකොට මේකේ තවත් ලක්ෂණ. මේ උපලක්ෂණ කවදාවත් මේ විදිහට වහන්න ඕන නැහැ. ඒවා අර විදිහටම තියෙන ওই ක්‍රමයට හරි. තව සමහරට ගැටලු වෙනවා මෙන්න මේ උපලක්ෂණයක් ඉස්සරහා මේ වගේ කමා දාන්න ඕනද? මෙහෙමයි. අත්‍යවශ්‍ය නැති තැන් තියෙන දැන් මේ වගේ තැනක අත්‍යවශ්‍ය නැහැ. ඕන කෙනෙක්ට මෙහෙම පුළුවන්.
කෙනෙක්ට පුළුවන් සමහර තැන් අපි පාඩම් වල ඉස්සරහට යනකොට දෙන අනිවාර්යෙන් පෙරලිකමා උද්දෘතකමා දාන්න ඕන වෙන ඩබල් කොටේෂන් දාන්න ඕන තැන් එනවා. මෙතෙන්ද එහෙම ඕන වෙන්නේ නැහැ. ඔන්න ඔහොමයි උපලක්ෂණ එන්නේ. එහෙනම් ටැග් එකකින් කරගන්න බැරි දෙයක් කරගන්න ටැග් එක ඇතුලේ අර්ථ දක්වපු උපපද අපි කියන උපලක්ෂණ. ඒ උපලක්ෂණයකට හැමතිස්සෙම වටිනකමක් තියෙනවා. ගොඩක් වෙලාවට 98ක් විතර අවස්ථාවල මේ වගේ වටිනකමක් තියෙනවා. ඒ වටිනකම සමාන ලකුණ ඉස්සරහා දාන්න ඒක වචනයක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඒක ඉලක්කමක් වෙන්නත් පුළුවන්. ඔන්න ඔහොමයි උපලක්ෂණ පාඩම අපි කරන්නේ. එතකොට මේන් ඉස්සරහට ඔන්න දෙවෙනි නීතියත් ඉගෙනුවා ප්‍රධාන නීති දෙක. මේන් ඉස්සරහට මේ පළවෙනි නීතියයි දැන් ඉගෙන ගන්න දෙවෙනි නීතියයි ඔක්කොම පාවිච්චි කරලා භාෂාව ලස්සනට කරගෙන යන්න තියෙනවා. උපලක්ෂණ එක ඉවරුණත් එක්කම ටේබල් වල ඊළඟ වැඩක් තියෙනවා. ටේබල් කියන්නේ ලිස්ට් එක වගේම ප්‍රධාන ඒකකයක්. එතකොට මේකත් සාමාන්‍ය අපි ප්‍රශ්නයක් දැක්කොත් රචනා එකක් වුණත් අනිවාර්යයෙන්ම සයිට් එකක වගුවක් දාන කෙනා. එතකොට ලැන්ග්වේජ් එකේ වැඩිම වචන සෙට් එකක් අහුවෙන්න නැත්නම් වචන ටිකක් අපිට ඉගෙන ගන්න ලැබෙන මෙන්න මේ ටේබල් යටතේ. එතකොට මේකේ දෙන ටැග් ටිකක් තියෙනවා උසුලන. ප්‍රධාන ටැග් එක ප්‍රධාන උසුලනය වෙන්නේ ටේබල් කියන උසුලනය. ඊට පස්සේ TR කියලා එකක් එනවා. TR එක ගන්නේ වගුවේ පේලි පෙන්නන්න. ටේබල් රෝ කියන වචන කෙටි වෙලා මේක තමයි ප්‍රධාන ටැග් එක ටේබල් එක. දෙවෙනි කියන්නේ TR වගුවේ පේලි. ඊළඟට වගුවේ තීරුවල මාතෘකා පෙන්වන්න TH කියන ටැග් එක ගන්නවා. ඊට පස්සේ TD කියන එක ගන්න වගුවේ සාමාන්‍ය දත්ත පෙන්වන්න සාමාන්‍ය කොටුවල තියෙන data පෙන්වන්න. ඊට පස්සේ තව එක ටැග් එකක් තියෙනවා caption කියලා. මෙන්න මේ කියන ටැග් වලින් වැඩිපුර අපිට පාවිච්චි වෙන මේ කියන කොටස් තුන විතරයි. මේක අපිට වගුව ආරම්භයේදී සහ අවසානයේ පාවිච්චි වෙනවා. මේක වගුවකට මාතෘකාවක් දානකොට පාවිච්චි වෙනවා. මම නැවත මුලින් ඉඳලා කියනවා වගුවේ ආරම්භය, වගුවේ පේලි, වගුවේ තීරු මාතෘකා, වගුවේ සාමාන්‍ය දත්ත, වගුවේ මාතෘකාව මේ කැප්ෂන් ටැග් එකෙන් දාන්න. හරි. එතකොට මෙන්න මේ දැන් අපි උපලක්ෂණ දැනුම දන්න නිසා මෙන්න මෙහෙම දෙයක් තියෙනවා. ඔයාලා දන්නවා වගුවල සාමාන්‍ය මේ වගේ බෝඩර් එකක් තියෙනවා වටේට. මේ වගේ බෝඩර් එකක්. අනේ බෝඩර් එක ගන්න ටේබල් ටැග් එක ඇතුලේ උපලක්ෂණයක් පාවිච්චි කරනවා. මෙන්න මෙහෙම ටේබල් ස්පේස් එකක් තියලා බෝඩර් කියලා උපලක්ෂණය. එතකොට මේක ඉස්සරහ අපි දාන්නේ සාමාන්‍ය 1 කියලා ප්‍රමාණයක් දාන්න. 1. ඒ දාන්නේ පික්සල් වලින් ඒක ඔයාලා මෙගා පික්සල් කියන වචනේ අහලා ඇති. පික්සල් කියන අපේ ඕනම පරිගණකයක රූපයක් නිර්මාණ මූලික ඒකකය. එතකොට දැන් මේ 1 කියන එක අදහස් කරන්නේ මේක පික්සල් එකක ඝනකමින් තමයි මේ බෝඩර් එක වදින්නේ. මෙතන අපි සාමාන්‍ය 1 හෝ 2 තමයි සාමාන්‍යයෙන් දාන්නේ. 2 දැම්මොත් මේ බෝඩර් එක තවත් ටිකක් තද පාටින් එනවා. හරි. කොහොමද අපේ පරිගණකේ විත් එක සාමාන්‍යයෙන් ඔයාලගේ මේ පේන තිරේ හෝ ඔයාලගේ ලැප් එකේ මේ කොනේ ඉඳලා මේ කොනට තියෙනවා සාමාන්‍ය පික්සල් 800ක් වගේ ඒකකයක්. මෙච්චර ඒකක ප්‍රමාණයක් තියෙන. එතකොට ඔයාලා යම් දෙයකට සයිස් එක දෙනකොට අන්න ඒකත් එක්ක කම්පෙයාර් කරලා බලලා තමයි සයිස් එක දෙන්න ඕන. දැන් අපිට මෙතන සුළු ඉඩක් නිසා අපි 1 2 වගේ අගයන් දානවා. අපි සාමාන්‍ය සයිට් එක රූපයක් දානකොට අපි දාන්නේ ලොකු ප්‍රමාණයක් 300 400 වගේ ලොකු පික්සල් ප්‍රමාණයක් දෙනවා. රයිට්. එතකොට අපි දැන් කෙලින්ම මේකේ මේ වචන ටික හොඳට ඉගෙන ගන්න මෙන්න මේ විදිහට අපි එනවා. මේක අපි පොඩි උදාහරණයක් කරලා බලමු. මේකේ කොහොමද මේ කියන විදිහට ටේබල් එකක ප්‍රධාන HTML කෝඩ් එක ලියන්න කියලා. කොහොම වුණත් කලින්ම කියන්න ඕන ටේබල් වල වැඩිම වචන ටිකක් තියෙනවා. ඒ වගේම ටේබල් එකේ තියෙන HTML කේත ටිකක් නැත්නම් කෝඩ් එකක් ටිකක් දිගට යනවා. එතකොට මම ගන්නවා එක්සැම්පල් එකක් මෙන්න මේ විදිහට. මෙන්න මේ වගේ එක්සැම්පල් එකක් ගත්තා. අපි ටිකක් වගුව විශාලව දාගමු. ඔන්න ඔය විදිහට සුළු උදාහරණයක් ගන්න. මම මේ වගේ ගන්නවා. name කියලා ගත්තා. මේ පැත්තේ ගන්නවා salary කියලා ගන්නවා. මම මෙතන නමක් දානවා තිලක් කියලා. මෙතන දානවා 75000යි. වැටුප. මේක මම දාද්දි මේ name එකයි salary එකයි දානවා ටිකක් තද පාටින් කොටුව මැදට වෙන්න. ඒකේ හේතුවක් තියෙනවා. ඔයාලට ඒක ඉස්සරහට තේරෙයි. ඒක ටිකක් මම පාට වැඩි කරා. දැන් මෙන්න මෙහෙමයි කරන්නේ. මම ඉස්සෙල්ලම කරන්නේ
වගුවක් දැක්ක ගමන් ටේබල් ටැග් එක දැම්මා. ඊට පස්සේ උපලක්ෂණයක් එනවා බෝඩර් කියලා. සමාන එක. ඔන්න මෙතනින් වහන්න තියෙන විශාල ලකුණ මෙතනින් වැහුවා. ඊළඟට මේ වගුවේ හොඳට බලන්න පේලි දෙකක් තියෙනවා. තීරුත් තියෙනවා දෙකක්. එතකොට පේලි දෙකයි තීරු දෙකයි. එතකොට පේලිය තමයි ඊළඟට ප්‍රමුඛය වෙන්නේ. TR එක දැම්මා. පේලිය ගත්තා. හැමතිස්සෙම වගුව ලියන්නේ පේලියෙන් පේලිය ලියන්නේ. මේ ගත්තේ අපි පළවෙනි පේලිය. පළවෙනි පේලිය පළවෙනි කොටුව තද පාටින් කොටුව මැද තියෙන. එහෙනම් අපි ඒක දාන්නේ TH කියන ටැග් එක ඇතුලේ. මේක අපි දානවා TH ටැග් එක ඇතුලේ name කියලා දෑවා. අන්න එහෙම අපි ඒක හිතාගන්නේ යම් දෙයක් කොටුව මැද තද පාටින් තියද අපි ඒක දාන්නේ TH කියන ටැග් එක අතර. ඊට පස්සේ කොටුවේ ඒ පේලියේ දෙවෙනි කොටුව තියෙන salary කියලා. අන්න එහෙනම් අපි දාන්නේ ඒකත් තද පාටින් තියෙන නිසා salary කියන එකක් දාන්නේ අපි TH ටැග් එක ඇතුලේ. ඔන්න විදියට දැම්මා. ඊට පස්සේ පළවෙනි පේලිය වැඩ එතනින් ඉවරයි. එහෙනම් අපි මේ කලින් දාපු TR එක මෙතනින් ක්ලෝස් කරලා දානවා. ඔන්න අපි එක පේලියක් ඉවර කරගත්තා. දැන් ඔයාලට පේනවා මේක කොටුවෙන් කොටුව ලියනකොට ඉතින් ලොකු ප්‍රමාණයක් ලිය වෙනවා. නමුත් එකම දේ යන්නේ. දැන් අපි කරන්න තියෙන දෙවෙනි පේලිය ගන්න. දෙවෙනි පේලිය ගන්න අපි කරන්නේ TR එකක් නැවත දැම්මා. මේක සමහරවිට ඔයාලට විභාගේ පොඩ්ඩක් පටලවන්න මේ වගේ එක පිළිවෙලට දෙන්නේ නැහැ. පොඩ්ඩක් එක ගොඩේ දාන්න බලනවා. මම දැන් මේ දෙවෙනි පේලිය ඒ වගේ එක ගොඩේ ලියන්න බලනවා. ඊට පස්සේ තියෙන්නේ පළවෙනි කොටුව සාමාන්‍ය දත්තයක් නිසා මම TD එක ඇතුලේ දැම්මා. ඒක ප්‍රශ්නයක් නෑ ඔයාලට එක පේලිය ලියන්න පුළුවන්. හරි. මේක දාලා මම තිලක් කියලා දානවා ඊට පස්සේ. ඊට පස්සේ TD එක වැහුවා. ඔන්න දෙවෙනි පේලියේ පළවෙනි කොටුව ලිව්වා. දෙවෙනි පේලියේ දෙවෙනි කොටුව සාමාන්‍ය දත්තයක්. ඒක අපි පාට කරලවත් කොටුව මැද තියෙන්නේ නැහැ. එහෙනම් අපි මොකද්ද කරන්නේ? එහෙනම් ඒකත් දානවා අපි ඔහොම TD එකක් දාලා 75000යි කියලා දැම්මා. TD ටැග් එක වැහුවා. ඔන්න අපේ පේලිය දෙවෙනි පේලියේ පළවෙනි කොටුව මේ ලිව්වේ මේ ලියන්නේ දෙවෙනි කොටුව. දැන් එහෙනම් අපේ දෙවෙනි පේලියෙත් වැඩ අවසන් අපි TR එක වහලා දැම්මා. දැන් මම මේ කරේ මේ ටික ලිව්වේ පොඩ්ඩක් පැහැදිලි විදියට මේ ටික මම ලියනකොට පොඩ්ඩක් අර එක ගොඩේ ලියන්න. මොකද එක්සෑම් එකකදී අපිට මෙහෙම ප්‍රශ්නයක් ආවා තේරුම් ගන්න හැකියාව වෙන්න ඕන. දැන් දෙවෙනි පේලියේ වැඩ කටයුතු අවසන්. ඊට පස්සේ අපි කරන්නේ සම්පූර්ණ වගුවේ වැඩ ඉවරයි. ඒක මම තනි පේට ලියලා දැම්ම දෙවෙනි පේලිය ටේබල් ටැග් එක වහලා දැම්මා. ඔන්න ඔහොමයි අපි සාමාන්‍යයෙන් වගුවක් ලියාගෙන යන්නේ. එහෙනම් මතක තියාගන්න ප්‍රධාන දේ තමයි හැමතිස්සෙම වගුවේ පේලියක් ගත්තද පේලියෙන් පේලිය ලියන්න ඕන. ඊට අමතරේ යම් දත්තයක් තද පාටින් කොටුව මැද තියෙනවා නම් ඒක අපි TH එක ඇතුලේ දානවා. සාමාන්‍ය විදියට තියෙනවා නම් TD එක ඇතුලේ දානවා. තව අපිට මේ වගේ තැන්වලදී පොඩ්ඩක් අධ්‍යයනය කරන් තව දේවල් තියෙනවා. තව දෙයක් තියෙනවා තරුවක් දාලා මම ඒක කියනවා. ඒකට හේතුව කොටුවක් ඇතුලේ තියෙන දත්තය ඒ දිග අනුව අදාළ දත්ත වෙනස් වෙනවා. අපි ඇත්තටම මේක ටයිප් කරලා බැලුවහම මේ වගේ ස්පේස් එකක් වලට පේන එකක් නැහැ. ඒ කියන්නේ කොටුවේ ප්‍රමාණය අනුව දත්තේ ප්‍රමාණය අනුව කොටුව ඉබේම පළල වැඩි කරගන්න දෙයක් තියෙනවා. ඒක වල ටයිප් කරාම පෙනෙයි මේ විදියට බලා ගන්න බැරි වෙයි. හරි. ඒ ගැන ලොකුවට හිතන්න යන මුලදීම සාමාන්‍ය අපිට ලියා ගන්න හැකියාව මේ විදියට එන්න ඕන. ඔන්න එහෙනම් අපි එක වගුවක් ඉවර කරා. දැන් ওই විදියටම තව වගුවල වැඩ ටික කරගෙන යන්න තියෙන වෙන මාළට ප්‍රශ්න ගොඩක් තියෙනවා මේකෙන් කරන්න. හරි. එහෙනම් ඔක ලියා ගන්නයි තියෙන්නේ.